නිලධාරි මණ්ඩලයට ස්තුතිවන්ත වෙනවා. ප්‍රථම වතාවට මං දකින්නේ මධ්‍යම නගරයේ නිදහස් යුග මේ විදිහට සංවිධානය කරලා තියෙන එක ගැන ඇත්තටම ආඩම්බර වෙනවා. ඒ තරුණ සංගමයේ සියලුම නිලධාරීන්ට ඉදිරියේදී මේ වගේ 65 වෙනි නිදහස් උත්සවය සැමරුවා වගේම 66 67 68 විදිහට ඒ වගේ නිදහස් උත්සව සමරන්න අවස්ථාව ඒගොල්ලන්ට උදා වෙන්න කියලා කියනවා. අද මේ අවස්ථාවේදී ඇත්තටම සිංහල දෙමළ මුස්ලිම් මස්කලේ සියලුම නියෝජනය වෙන පරිදි මම දකිනවා මේ අවස්ථාවේ සියලු දෙනාම සහභාගී වෙලා ඉන්නවා කියලා. 65 වෙනි නිදහස් උත්සවය මස්කලේ නගරයේ මේ විදිහට මං හිතන්නේ අද මස්කලේ නගරයේ කිසිම ස්ථානයක නිදහස් උත්සව සංවිධානය කරලා තිබ්බේ නෑ. අපි ආයතන වශයෙන් සුළු රැස්වීම් පවත්වලා නිදහස් දිනෝත්සවය සැමරුවා. මේ වගේ සියලු දෙනාම එක් රැස් වෙලා මුල් වතාවට තමයි මස්කලේ නගරයේ පවත්වන්නේ. ඉතින් මං ඇත්තටම ඒ සංවිධානය කරපු සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා. ඉදිරියේදීත් මේ වගේ පොදු වැඩවලට සහභාගී වෙලා නිදහස් උත්සවය සැමරුවා වගේම ඉදිරියේදී විවිධ අවස්ථාවල් වලට ඒ සංවිධානයට ඒ සංගමයට සහභාගී වෙන්න අවස්ථාව ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් මට මේ අවස්ථාවට ආරාධනා කරා මමත් සහභාගී වුණා. ඒ හින්දා ඒ මට ආරාධනා කරපු ඒ නිලධාරීන්ට අපි ස්තුතිවන්ත වෙමින් මම.